గో హోమ్ గోట హర్దే ఎదగొడ మే దేశీయ 25క్ మెదెంట ఉబన్ మే కాన్సెప్ట్ ఏ కౌర్ హర్ది ఇని పెత్తట నగల నేతి బవ అపి వట్ మంద మానసిక సంకూలతావేకిం పెలెన రిసైన్ లెటర్ ఏక దున్నా ఎయిర్‌పోర్ట్ వలిన్ యన్న హంబెన్నే అటవల్ పుకవల్ పరిసం కరగని ఇంద ఐబోన్ అపెల్ కడి నోన అదత్తావ ఉబత్తే కతా భాగట మమ హమదామ కీన వగే మగే వీడియోస్ హందై కిలే హితనాన మగే ఛానల్ ఏక హందై కిలే హితనాన సబ్స్క్రైబ్ కలే వగేమ లంగమ తీన బెల్ ఏకత్ క్లిక్ కరన్న ఏ వగేమ యాలువంట బలన్న షేర్ కరన్న ఏ వగేమ తవ మతక్ కిదీమ కరన్న ఓనే గామిని విజయసింగ మహాత్మయాగే వీడియో ఏకత్ లంగ దీమ బలాపృతు వెన్న ఏ వగేమ సమంత విద్యారత్న సోదరయాగేత్ వీడియో ఏక లంగ దీమ బలాపృతు వెన్న ఏ వగేమ తవ కీప దెనెక్ గిమ వీడియో లంగ దీమ బలాపృతు వెన్న మే ऐपल कड़े नुआ चैनल लिखे इतकोट अपे अद मातुका अभी मातुका तमें अद जान अरगले अलक रन नैतू अभी कोहमद मेक दीट पात निकले इतकोट दैंग अपे मे मैथ इतिहास तूल जान अरगल वर्ट पण दुन नंग हेम ए सैम पक्षे किंग मोखरी पक्षे किंग तमाय ए जान अरगल वर्ट प्राणे दील दीन इतकोट मेक मे कागवत पक्षे किंग नैतू सव कैमतेन मिनिस्सु एकतुला कर्ण जन अरगल बट पत्ला कौर पक्ष पाठ वेदने शीलम श्रीलांकियान विंदीन दुख वेदना खांदुल ओंगे मनसे शक्ति अद जन अरगल बट पत्न इतकोट मे जन अरगल तुल अभी पटंगते श्लोक गो होम गोट हरद इतकोट मे गो होम गोट गिन कंसेप्ट दैंग कट्टिया मे विलावे एक प्रति वर्ट हर वल वल एक दैंग पार्लिमेंट तू ना अद कथा कर बु कथा वल तीन हर गो तेम मेक विन पेत हर वन हत नो दैंग एक अट्टी की एक मे जन अरगले तूट योम कर लेकिन सा अपी मे विलाए बुद्धिमत्ते नोने कोहमद मेक अपी मे अरगले जयन जय लबल मेके निमाकरण कहमद की अंत अभी सविज्ञानक विन्नोने इतकोट मे जन अरगले अतूट रिंगने इतकोट मे दंग गो होम गोटा की अनेक कंसेप्ट का इंकल इतकोट देशीय विशिपाहक मेदेट उबान हदन इतकोट मे देशीय विशिपाहत मे कंसेप्ट का दिया अरुकरण हदन अरगले दिया अभी दाखिन अभी बलापुरुने मे विलावे हैश टैग की कहते गो होम गोटा राजपक्ष अभी एक ने इतकोट मे एक ए मे रटट व्यसने अग्वेलाती मे पाउल एलवगन मे रटट सुभदायी मिनीसु पिटसा ऐतु मे गमन अपीट मे रट हदन पुलवांकन तमें अभी अभी लिपने तो मे कंसेप्ट कौर हरदिया करना हदन एक अपे बुद्धिमज्जनताव साविज्ञानिक वेन्नोने इतनी हाट मेक अलकरण देपा एक जनताव की तव जग्रहणे अक्ल बुआ ये जग्रहणे तमाय जनाधिपतिमा एक हजि नीति गेसट कर लिपुणे एक एक जनाधिपतिमा गेसट कर पास हदस नीति तूल पोलिस त्रिविध हमदावट ओण ओण विजेट ओण दयाकरण पुल हकिया तिबुनेक अद जनता बे लोक जग्रहण ए मुखद पार्लिमेंट तूल ओं गे बल नतिवेन तत्ट पत्ला ओन तुणिन देहक बल अद निका आंडव करगिन अन्न पुलवाम वितर पोड़ी संचित ओबगे अरगले मे दंडगेन तीन इतकोट मे अरगले तूल अभी याम किसी जग्रहण लबल तीन इतकोट मे जग्रहणे इन पेतर नगल नति बव अभी वटहागन्नो ये वटहागन्न होंदम कारण तमाय मुकद मेच्चर जग्रहण गैल अभी बलापुर तुने गो होम गोटा इतकोट मे मंद मानसिक संकुलतावे किं पेलेन मे गोटा राजपक्ष इतनी हाट मेक आल कल वाले मेक दंग एक पलस्तर दाल पार्लिमेंट ओहु वेजमेन हदनो अनीत्योमे अन्न अन्न तत्ट पत्कर नमूत अभी बलापुर तूने गोटा बलया महत्व गेदर इतनी हाट अनीत्य वापी बलागन के मे विलावे तमंग एक एक देखना चीन निका चकलेखन गहन अरव गहन मेव गहन मनोदेहना उबड़ती रिसाइन लेटर एक दुना देने के पास नडू हब टिकट नैमतिला मेवट उत्तर देने मुकद एक अनिवार्य इतनी हाट दैंग पुता कथाकर ओ एक कुटवाद ओ एयरपोर्टली अन्न हम बिन्ने ऐक निशा मतगति आगन लंका एयरपोर्ट टिकट मेतनी हाट बैठलेनवा एवगे पार्लिमेंट बैठलेनवा एक निशा मे ओ हेम तंट में दिंग विहिदिला अपे मिनीसु देकोटि विशी लक्ष मे जन गंग खाटवा नवात्न बैग निशा मतगति आगन
ගත්තේ හංගපු සල්ලි ටික දීලා ජීවිත බේරගෙන යන්න පුළුවන් එතනින් එහාට ජීවිතවලින් මන්දි ගෙවන්න වෙයි සමහර විට කරන් දෙයක් නැහැ මොකද අපිට අපේ ජීවිතවලට ඔයිට වඩා බයක් දීලා තිබුණා අපේ දෙමව්පියොන්ට මේ ශ්‍රී ලංකීය අම්මා තාත්තට ඔයිට වඩා ඕ රාජපක්ෂ හොරු ටික මේ මිනිසුන්ට දීපු ඒ කියන්නේ හිතවලට දීපු බය අද උන්ට දැනෙනවා ඇති ඒක නිසා අපිට මේ සබාදහමට මේ සබාදහමේ මව දෙන දනුවම් වලට අපිට කාටවත් අතපොවන්න බෑ ඒක නිසා කවුරු හරි ඒ විදිහට හැසුණා නම් ඒකේ අනිත් පැත්තට ඒ සබාදහමේ අම්මා දනුවම් දෙනකොට කාටවත් ඒවලි නික්වෙන්නත් බෑ ඉතින් ඒ සබාදහමේ අම්මා දෙන දනුවමක් වෙන්න ඕනේ මේක නැත්තම් මෙච්චර කාලයකට මුන් හැමදාම හිටියේ ඒ කියන්නේ ආණ්ඩුව අපේ අපිට ඕන දෙයක් කරන්න පුළුවන් මට තුනෙන් දෙකක් තියෙනවා දෙකෙන් තුන තියෙනවා තුනෙන් දෙක තියෙනවා කියලා පම්පෝරික ගා හිටපු රාජපක්ෂලා අද කොතනින් කොතනට වැඩලද කියලා. එතකොට ඒ වගේම තව මතක් කිරීමක් කරන්න ඕනේ. අර කොයද පාන දුර පැත්තේ ඉන්න මාලකඩපු එක අද පාර්ලිමේන්තුවේ වගේ කාංච විජේසේකර ඕකුන් දැන් අමුතු මේ කියන්නේ අනිත්‍යුන් ඔක්කොම අකුලගෙන දේවල් කියනකොට මුන් ගෙනිnga අමුතු ලොකු කාමක් කරගෙන ඉවරලා මුන් කියන්න පටන් අරගත්තා. අද පාර්ලිමේන්තුවේ අපි මැරුණත් අපේ තව 10ක් ඉපදෙනෝ අපේ ආරක්ෂාව අපි සපය ගන්නවා හරේ මේ කියලා. ඉතින් පම්පොරි තොපේ මේ මහජන නැගිටීම තුල තොපි මැරෙනකොට 10ක් ඉපදෙනවා නම් මේ එකෙක් තුවාලයක් වෙනකොට 1000ක් නැකිරිනෝ මේ වෙලාවේ. ඒක මතක තියාගනින්න. තොපිට ඉන්න තැන් ඉන්න හිටින්න තැන් ඒක නිසා අමතක වෙන්න ගුටි කන්න නැතුව කටවල් පුකවල් පරිස්සම් කරගෙන ඉඳපල්ලා. එතනින් එහාට ඔය ජන අරගලය මේ නෙවෙයි නැගිටිල්ල කාටවත් වලක්වන්න පුළුවන් එකක් නෙයි මේක. මේක අපේ මේ විශේෂත්වයනේ උනේ. ඒ කියන්නේ කාගවත් දේශපාලන අතපෙවීමකින් තොරව මේක යන්න දලාගෙන යන ප්‍රශ්නයක් වුණා. එතකොට මේ දේශපාලන අතපෙවීමකින් තොරව මේක ගලාගෙන යනකොට මේක ඔක්කොම ගාව ගන්න එපා මේ වෙලාවේ. මේ වෙලාවේ ඔක්කොම නිකන් ඉන්නේ උන් මේක අල කරන්න ඇතුළට බැහැලිවල ඔක්කොම ගාව ගන්න ගියොත් එහෙම අපේ ජයග්‍රහණය අපි කෙලවර කරන්න හදන ජයග්‍රහණය අපට සාර්ථක කරගන්න බැරි වෙන නිසා අපේ හැමදෙස්සෙම මතක තියාගන්න ගෝ හෝම් ගෝට කියන කන්සෙප්ට් එක ඇතුළත රාජපක්ෂ හොරු ටික ඔක්කොම නැති වෙනවා. ඊට පස්සේ මේ ආණ්ඩුව නැති වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් 225 ඕන් නැත්තම් ඒකට තියෙනවා ඊළඟ ඡන්දයේදී ඔබගේ මනාපය හරියට පාවිච්චි කරලා ඒ මනාපයෙන් ගහලා එලවන්න පුළුවන්. ඒක නිසා ඒක අපි හොඳට මතක තියාගන්න ඕනේ. එතකොට තව සාධකයක් තමයි අද ලංකාවේ වෘත්තීය වේදීන් ඇත්ත වශයෙන්ම හරි තැනකට ඇවිල්ලා තියෙන. ඒක නිසා මේ අරගලය තුල ඔබ ඇත්තටම මට අතිවිශිෂ්ටයි මේක කියන මේක සංවිධානය කරන මේක සීලුම දෙනාට ලංකාවේ සීලුම ශ්‍රී ලාංකිකයන්ට හිස නම ආචාර කරන ඒ වගේම අද හොඳ තැනකට ඇවිල්ලා තියෙන ප්‍රජාතන්ත්‍රවාදය තුල මේ නැගිටීම තුල අද නීතිපති දෙපාර්තමේන්තුව වටලනවා නීතිවේදීන්. ඒ කියන්නේ නීතිවේදීන් කියන්නේ ලෝයර්ස්ලා. එතකොට ඒ නීතිවේදීන් ඇවිල්ලා නීතිපති දෙපාර්තු වටලලා ඔවුන් අහනවා මේ ප්‍රශ්න ටික. ඒ ප්‍රශ්නාවලිය තමයි මේ රාජපක්ෂ හොරු ටිකට තිබුණු නඩු ටිකෙන් කොහොමද මේකට නිදහස් වෙන්නේ? ඔබලා මේ නීති පොතේ අපි ඉගෙන ගත්තේ නැති නීතිද මේකේ තියෙන්නේ? ඒ නිසා උඹලා යෝ නීති පොත අපට දීපල්ලා. මොකද අපිටත් ඒව ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා මේ රාජපක්ෂ හොරුන්ට විරුද්ධ මේ අවුරුද්දක් ඇතුළත තට්ටක් ගාලා කට්ටිය විල්ලවල මේකට එතනින් එහාට ප්‍රතිපාදන්නේ නැහැ. මේක නිසා අපි නඩු අයින් කරගන්නවා කියන ඒවට අද මේවට උත්තර දෙන්න කියලා දැන් නීතිපති දෙපාර්තමේන්තුව මේ විදිහට හිර කරලා තියෙනවා. අනේක මේ අපේ අරගලය තුළ හොඳ ප්‍රවණතාවයක්. ඒක නිසා මම ඒකටත් හිස නම ආචාර කරනවා සියලුම නීතිවේදීන්ට. දැන් අපේ රටේ අනිකුත් පාර්ශ්වවලට තමන්ගේ අයිතිය දිනා ගන්න මේ වෙලාවේ අවස්ථාවක්. ඒ කියන්නේ අයිතිය තමන්ගේ අයිතිය නේ. රට වෙනුවෙන් මොන හරි අසාධාරණයක් වෙලා තියෙනවා නම් මේ විදිහට නීතිවේදීන් අද ඇවිල්ලිවල ඔවුන්ට තියෙන බාර් පර්මිට් එක, ඔවුන්ට තියෙන වාහන පර්මිට් එක, ඔවුන්ට තියෙන ඉස්කෝල් ළමයා දාගන්න ඒව කතා කරන්නේ. ඒක නිසා ඔවුන්ට තිබුණු ප්‍රශ්නය හරියට නිරාකරණය කරගන්න රට වෙනුවෙන් කරා. ඒ වගේ ඩොක්ටර්ස්ලට පුළුවන්, ඊට ගුරුවරුන්ට පුළුවන්, ඊට පස්සේ අනිකුත් නීතිවේදීන්ට, විශේෂයෙන් පොලිසියටත් කියනවා. ඒ වගේම හමුදාවට, ඊට පස්සේ එයාපෝර්ට් එකේ ඉන්න සියලුම කට්ටියට. මේ වෙලාවේ මම කියනවා එයාපෝර්ට් එකේ කවුරු හරි ඉන්නව නම් මේ එක රාජපක්ෂ හොරෙක් හරි මේ ධනය මංකොල්ල කාපු කවුරු හරි එකෙක් හරි පයින්නව නම් ඔබලාට සක්‍රීය දායකත්වය දෙන්න පුළුවන්. ඔබලාගේ ඇතුලේ තියෙන වෘත්තීය සමිතිය හරියට මේ වෙලාවේ සක්‍රීයව මේ හොරුන් ටිකට පණින්න දෙන්නේ නැතුව මේ වටලලා මේ හොරු ටික මේ රට තුල
තියාගෙන නීතිමය ප්‍රතිපාදන තුල අපේ රටට ගන්න තියෙන ධනය මහා භාණ්ඩාගාරයට ගේන්න තියෙන ධනය ගේන්න ඔබලාගේ තුතුකම තියෙනවා ඒක නිසා එයාපෝට් එකේ ඉන්න සියලුම සහෘදයන්ට මම ආයතනය කළා කියනවා මේ වෙලාවේ උඹලත් මේ රටේ මේ රන් අකුරෙන් ලියවෙන්න යන ජන අරගලයට සක්‍රීය දායකත්වය දෙන්න අද නිශාංක සේනාධිපති පයින්නකම් උඹලා හිටියා නමුත් එතනින් එහාට කිසිහෙකුට පයින්න දෙන්න නැතුව එයාපෝට් එකේ ඉන්න හැම එකෙක්ම මේකට සක්‍රීය දායකත්වය දෙන්න මේ ජන අරගලය කවදාකර රන් අකුරෙන් ලියවෙනකොට නීතිවේදීන් වෛද්‍යවරුන් ගුරුවරුන් එයාපෝට් එක මේ එකි මෙකි නොකි සීලුම දෙනාගෙම නම් මෙතන තියෙන විදියට පත් වෙන්න කියලා ඉල්ලීමක් කරනවා එතකොට මේ වෙලාවේ හොරු ටික දාලු මොදර තියෙන හෝටල් ටිකේ නැවතිලිවලා මෙතනින් එයාපෝට් එකෙන් පයින්න හදන ඒක නිසා ඒකත් නවත්ත ගන්න එක අපේ ශ්‍රී ලාංකීය මහ ජනතාවගේ යුතුකමක් වෙනවා ඒක නිසා අපිට දෙන්න පුළුවන් ධෛර්යය විතරයි එතනින් එහාට අපි ඇත්තනම මේ වෙලාව අසරණයි මොකද අපිට ඒ ගන්න විදියක් නැහැ රටට ඒක නිසා ඔබට දෙන්න පුළුවන් හයිය විතරයි ඒක නිසා ඒ අය අපි මෙතන ඉඳගෙන දෙනවා මේ රටවල ඉඳගෙන අපිට කරන්න පුළුවන් ඒ හයිය තමයි ඉතින් අනේ මේ සබාදහමේ අම්මා දෙන දඩුවන් ටික අරුන්ට හරියට ගලාගෙන යන්න ඔබලා මේ රට හරියට ආරක්ෂා කරලා දෙන්න මේක අල කරගන්න එපා ඒක නිසා මේ අල කරගන්න නැතුව මේ කන්සෙප්ට් එක හරියට ගෙනියන්න ගෝ හෝම් ගෝටා කන්සෙප්ට් එක හරියට තියෙන්න ඕනේ එතනින් එහාට මූ මේ ගෝටා බය අයින් වෙලා ගිය දවසට අපිට නාම මාත්‍රික ජනාධිපති කෙනෙක් පත් කරගෙන ඊට පස්සේ අපේ ව්‍යවස්ථාව වෙනස් කරගෙන අපිට ඊට පස්සේ ඡන්දයකට ගිහිල්ලා මේ 225 ඕන නැත්තම් ඒ 225ට අපිට කතරයන් නොගහ මේ හොර තක්කඩි ඉන්නවනම් ඔවුන්ට නාම යෝජනා නොදී ඔවුන් එලවන්න පුළුවන් ඒක නිසා අපිට රටට ආදරය කරන තුන්වෙනි බලවේගයක් මේකට ගේන්න නම් අනිවාර්යයෙන්ම මේ තෙන්දි සියලුම දෙනා මේ අරගලය හරියට කරන්න ඕනේ ඒක නිසා අරගලයට ජය වෙන්න ඕනේ මේ අරගලය රන් අකුරෙන් ලියවෙන්න ඕනේ කවදාකරි ඒක නිසා මේ රන් අකුරෙන් මෙච්චර කල් ලියවෙන්න හදන මේ අරගලය කවුරු හරි අල කරන්න හදනවා නම් ජයග්‍රහණයකින් තොරව මේක දියාරු කරන්න හදනවා නම් ඔවුන් ගැන හොඳ සවිඥානික බලාගෙන ඉන්න ඒ වගේම මේ අරගලය ජයග්‍රහණයෙන් නිමා කරන්න නම් මේ අරගලය තුල සිටින සීලුම දෙනාගේම නම රන් අකුරෙන් ලියවෙන්න නම් මේ අරගලය අපි ජයග්‍රහණයෙන් විසඳ ගන්න ඕනේ ජයග්‍රහණයෙන් නිමා කරන්න ඕනේ ඒක නිසා සීලු දෙනාටම මේ අරගලය ජයග්‍රහණයෙන් නිමා කරගන්න පුළුවන් රන් අකුරෙන් ලියවෙන්න පුළුවන් ජයග්‍රහණයක් අරගන්න සීලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අදට ඇපල් කඩේ නුවණ සමු ගන්නවා ආයිත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමින් බලාපොරොත්තු වෙන එනම් ගිහිල්ලෙන්නම් සිළු දෙනාටම තෙරුවන් සරණයි අයබෝවන්.